සාදරයෙන් පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඉතින් යාළුවනේ ඔයාලම එකතු වෙලා ඉන්නේ මගේ YouTube channel එකත් එක්ක. ඉතින් යාළුවනේ මම අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ කොහොමද බස් මිලේට ඉන්දුනීසියා මල්ටිප්ලේයර් ගහන්නේ කියලා. හොඳයි එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඔයාලට පුළුවන් මගේ channel එකත් එක්ක දිගටම එකතු වෙන්න. හොඳයි යාළුවනේ අපි වැඩි කතා බහන්න නැතුව වීඩියෝ එකට යමු. හොඳයි යාළුවනේ මම මේ විදිහට මගේ ගේම් එක ඕපන් කරගන්නවා. හොඳයි යාළුවනේ මම මේ විදිහට ගේම් එක ඕපන් කරගන්නවා. අපි ටිකක් වෙලා බලාගෙන ඉමු. හොඳයි යාළුවනේ මම මේ විදිහට බස් මිලේට ඉන්දුනීසියා ගේම් එකට ආවා. හොඳයි යාළුවනේ ඔයාලට පේනවා මෙතන මල්ටිප්ලේයර් මොඩ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් යාළුවනේ මේ ඔප්ෂන් එක ඔයාලා එකපාරට ක්ලික් කරන්න ඕනේ. ඔයාලට කියන්න දෙයක් තියෙනවා මේ මල්ටිප්ලේයර් වැඩ කරන්නේ. හොඳයි යාළුවනේ ඔයාලා මේ මල්ටිප්ලේයර් යන්ට ඔයාලගේ ළඟ තියෙන්න ඕනි සල්ලි 40000ක් තියෙන්න ඕනි. හොඳයි යාළුවනේ දැන් මල්ලක තියෙනවා 44664ක් තියෙනවා. ඉතින් යාළුවනේ මට මල්ටිප්ලේයර් යන්න පුළුවන්. හොඳයි යාළුවනේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මල්ටිප්ලේයර් මොඩ් කියන තැන එකපාරක් ටච් කරන්න. මම මේ විදිහට එකපාරක් ඒක උඩ එකපාරක් ටච් කරනවා. ඉතින් යාළුවනේ ටච් කරපුවාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයාලා වෙන්නේ. මෙතන කියලා තියෙනවා 40000ක් යනවා කියලා. කියන්නේ 40000ක් අඩු වෙනවා කියලා. ඉතින් යාළුවනේ මම මෙතන ඕකේ දෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ටිකක් මේක ලෝඩ් වෙනවා. ඉතින් යාළුවනේ ලෝඩ් වෙලා මෙන්න මේ වගේ තැනකට අපිව ගේනවා. මෙතන තියෙනවා choose server කියලා. මෙතන ඔයාලා උඩම තියෙන එක තෝරගන්න. මම මේ විදිහට ආසියා එක තෝරගන්නවා. ඉතින් යාළුවනේ එබ්බුවට පස්සේ මේ වගේ තවත් පොඩ්ඩක් ලෝඩ් වෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා මෙතන උඩ තියෙනවා 1609 players online කියලා. ඒ කියන්නේ දැන් මේක ඒ කියන්නේ මල්ටිප්ලේයර් ගහනවා 1613ක්. ඉතින් යාළුවනේ දැන් ඔයාලට පේනවා 1612ක් ඒ විදිහට මේ අඩු වෙනවා වැඩි වෙනවා ප්ලේයර්ස්ලා. හොඳයි යාළුවනේ දැන් අපි ඉතින් යාළුවනේ ඔයාලා යාළුවොත් එක්ක මල්ටිප්ලේයර් ගහන්න අනිවාර්යෙන් රූම් එකක් ඕනේ. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා මෙතන යටම තියෙනවා ක්‍රියේට් රූම් කියලා. ඒක උඩ එකපාරක් ටච් කරන්න. මේ විදිහට ටච් කරපුවම මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතන රූම් නේම් එකට ඔයාගේ නම හරි නැත්නම් ඔයාගේ මොකක් හරි රූම් එකේ නම ගහ ගන්නට මම මේ විදිහට මගේ YouTube channel එකේ නම ගහ ගන්නවා මෙතෙන්ට. ඊටසේ යාළුවනේ මෙතන ඕකේ දෙන්න. හොඳයි යාළුවනේ ඔයාලට පේනවා මෙතන secret code කියලා එකක් තියෙනවා. යාළුවනේ ඔයාලට secret code එකක් දෙන්න නැතුව යන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ මම විතර secret code එකක් මෙතන ගහ ගන්නවා. මම මෙතන 1 2 3 4 කියලා දෙන්නම්කෝ. ඊට පස්සේ ඕකේ කරන්ට ඔයාලට පුළුවන් ඔයාලට කැමති කෝඩ් එකක් මෙතන ගහ ගන්නට. මේ කෝඩ් එක අත්‍යවශ්‍යම නෑ යාළුවනේ. මේ කෝඩ් එක ගහලා විතරයි මේ ඔයත් එක්ක මල්ටිප්ලේයර් යන්න පුළුවන්. හොඳයි යාළුවනේ මෙතන තියෙනවා number of players කියලා. ඉතින් යාළුවනේ මෙතන දෙක වැටිලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේක 10 දක්වා උපරිම කරගන්න. මම මෙතෙන්දී කියලා ගහගෙන ඔයාලට පේනවා මෙතන ඊට පල්ලෙහින් තියෙනවා travel route කියලා. ඉතින් යාළුවෝ මෙතන open map ගිහිල්ලා ඔයාලට පුළුවන් කැමති map එකක් දෙන්න. මම මෙතන සුරාබයා ඉදලා සෝලෝ වෙනකන් දාන්නම්. ඊට පස්සේ මෙතන go කියන එක ඔබන්ට යාළුවෝ මෙතන තියෙනවා create කියන එක ඔයාලට පුළුවන් මේ විදිහට ටච් කරන්න. ඉතින් යාළුවෝ මෙන්න මේ විදිහට අපේ room එක create වෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට room එකක් හදාගන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ room එකක් හදාගන්නේ. ඉතින් යාළුවනේ මෙතන යාළුවා සම්බන්ධ වුණා. මෙතන එයාගේ බස් එක පෙන්නනවා. ඉතින් යාළුවනේ මේ විදිහට සම්බන්ධ වෙලා ඔයාලට පුළුවන් start දීලා මල්ටිප්ලේයර් ගහන්න. ඉතින් යාළුවනේ මම කලින් කියලා දුන්න විදිහට තමයි යාළුවොත් එක්ක ඉන්දුනීසියා බස් මිලේට
ගේම් එක මල්ටිප්ලේයර් ගහන්න. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරලා ලයික් එකක් දාගෙන සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාගෙන යන්න. හොඳයි යාළුවනේ අද වීඩියෝ එක ඉවරයි. මේ වගේ තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් හම්බ වෙමු. එතෙක් ඔයාලට සුබ දවසක්.